బిస్మిల్లాహిర్ రహ్మాన్ రహీమ్. గారు కథానాయకుతుమని మేము విశ్వాస భంగ యోజన పిలిబాంధవ హరవత్ కథా కీపేకట సవాందమిన్ విశేషమ్మ మంగళ సమరవీర మాత్యతుమాన్ ఇవాగేమ అపే విపక్ష నాయక సంబంధన్ మెత్తుమాన్ ఇట పశువ జనతా విముక్తి పెరుమునే అపే సహోదర విమాల రత్నాయక మెత్తుమాన్గే కథావల పశువ శ్రీలంక ముస్లిం కాంగ్రెస్ నియోజనే కరమిన్ మమ మేమ వివాదేది అత్తవశ్యమ్మ మగే మీ పార్లమెంటు దివ్యే అవురుదు విసి హతరక్ వెనవా విశ్వాస భంగ వివాద కీపయాక్ మన దకలతి వెను నముత్ ప్రథమ వతావట మమ దకిన్ని పటంగ అన్నకొటమ హుళం బెచ్ బెస్స విశ్వాస భంగయాక్ నా మేకై మీట కాలిన అప్పుడు దకలతిన సామాన్య సురుపురుదు పరిధి దకినది అత్తమాయి విపక్షే విశ్వాస భంగ ఇల్లకరాన్ని ఆండ్వే పతాక యోధుయో ఇలక్క కరగని మన దగ్గర తీయనో లక్ష్మణ్ కదర్గామ వెని ఆయట ఎన్మెచ్ఎం అష్రఫ్ వెని ఆయట విరుద్ధవ ఎక్సజ్జాతిక పక్షే విశ్వాస భంగే గినాపు అవధియే మే సభాగర్భయ తుల తిబుణు వివాద అపి దగ్గర తీయనో బల తిబి ఏవాట యాయ మూన దున్న హటిత్ అపి దగ్గర తిబి మెవర ఎక్క దయా సిధువులతన పిలిపొంద మాం సత్తుటు వేణ అత్త వర్షం ఎక్సజ్జాతిక పక్షే పసుపిల్ల మంత్రివరుంగే హిత్వేదనామన్ పశు తవిలి నోయకుత్ ప్రశ్న పక్షతుల తిబున ప్రశ్న వలట విసనం లభిల తిబినం ఏ పిలిబంధం మాం సత్తుటు వేణ మొగత సామాన్యన్ రాజేతుల పసుపిల్ల మంత్రివరుంట నోయకుత్ ప్రశ్న తిబినం ఏకేక కండాయం హెదిన అరే ఇంగురు కండాయం కిల తిబున చందికా బండార నాయక కాలే జింజ గ్రూప్ కేలా ఏకత్ ఏ మంత్రి వణుత్ ఎకతు వేళ తమ తమంగే బలపయం వలట తమ తమంగే ఊమనా వలట విసందు స్వాగత్ ఏక కలయుతు దయాక్ ఆండ్వే మంత్రి వరుణ్గే ప్రశ్న తిబినో తమాయి నముత్ మేక జాతిక వశయన్ వెదగత్ అవధియక అపి మూనదిన విశ్వాస భాంగ్యాక్ ఎవేళావధి మా ఎక్కదయా క్యాంటోనే విశేషమ్మ మే మహాబ్యాంకు మే బెదుంకర ప్రశ్నే పిలిబంధవ మే కోప్ కమిటీవే మాత్ సామాజిక ఖ్యాతిట హిట్యా సామాజిక ఖ్యాతిట ఇందల మాత్ కౌరు దన్నా పరిధి అగ్రమాతి తుమాగే హితవతిక్ నమూత్ మమ ఏ కమిటీ వార్తావే బహుతర వార్తావట మా అస్సం తెబో ఏకే యమ్ ప్రశ్న తిబుడు మమ పిలిగత్త దాన్ మంగళ సమరవీర అమాత్యతమనుత్ ఏక పిలిగత్త ఏక సోయా బలియ యుతు ఏకట దండువం పమ్ని పమ్ని యుతునాంగ్ ఏక కల యుతు నమత్ అపి ఏక హెలామ అగ్రామాత్యతుమా ఇలక్క కరగన గినయనమే వ్యాపారే చేతనావకు మత్ కేల బలాంటో జనాధిపతి కుమిసమక్ హరహా అపి కరుణు సోయనవా యమ్ నడువ పవరణ సాధక తీనవాయి కేల హోయనవా నముత్ చూదుతి అంట నడు పవరల దండువం పవిని మే హ్యాక్ నివై మే జనాధిపతి కుమిసం హరహా కెరేన్ దాన్ ఉదాహరణ గన్ ఎక్సజ్జాతిక పక్ష కాలి మే పొదుజన పెరుమునే హా శ్రీలంక నిదహస్ పక్షే మంత్రి వరుణ్గే నాయకావ సదాదరణీయ నాయకావ శ్రీమావ బండార నాయక మెతినియట విరుద్ధవ జేఆర్ జయవర్ధన మెత్తుమాన్ మే వగేమ కొమిసమ అప్పత్ కరల ఎతుమేగే ప్రజా అయితే ఉదరగత్త ఉదరగన ఔరుదు విసిగానకట పస్సే ఎక్సజ్జాతిక పక్షే నాయకతుమాన్ తమన్గే కనగాటు విత పలగల ఇవాగి
යෝජනාවක් ගෙන යාම පිළිබඳව. ඒ කොමිසම් වාර්තාව පිළිබඳව ඔක්කොම පිළිගත්තා එතුමියගේ ප්‍රජායිතිය උදර ගැනීමට හේතු වුණේ වෙන මොකටත් නෙවෙයි. එතුමියට මීළඟ මැතිවරණයට ඉදිරිපත් නොවි වලක්වාලීම සඳහා ගත්ත පියවරක්. දැන් මෙතුමන්ටත් ඒ වගේම කොමිසම අපපත් කරලා මෙතුමන් එන ජනාධිපති මණ්ඩලයට පෙනී සිටීම වලක්වලා ඒ තුලින් යම් දේශපාලන වාසියක් ලබා ගන්නට ගත්ත උත්සාහයක්ද කියලා සමහරුන් අහනවා. අහන්න ඉඩ තියෙනවා. ඉතින් මේකයි මන්නම් දන්නවා, අගමැතිතුමත් දන්නවා. අගමැතිතුමන්ට මීට පෙර ජනාධිපති මැතිවරණ දෙකකදී අපි සහාය දෙනකොට එතුමන් ඒ ජනාධිපති මැතිවරණයට අපේක්ෂකෙක් හැටියට ඉදිරිපත් නොවී වෙන කෙනෙක් මෙන්න ඉන්නවා. ෆීල්ඩ් මාෂල් සරත් ෆොන්සේකා මැතිතුමා. අපි රහසිගතව එතුමාව ගිහිල්ලා හමු වෙලා එතුමාව ඉදිරිපත් කරන්න ගත්ත වෑයම එතුමා දන්න. ඉතින් එවෙලේ ඒ තිබුණු වාතාවරණයට අනුව එතුමන් ඉවත් වෙලා ඒවට ඉඩකඩ ලබා දුන්නා. ඉතින් මෙවැනි අවස්ථාවකදී මේ කොමිසම් වාර්තාව පිළිබඳව නොයෙකුත් දේවල් කියන්න පුළුවන්. නම් ඊට වඩා වැදගත් දෙයක් මම දැන් කියන්න ඕනේ. මොකද මේ දවස් කීපයක් තිස්සේ පුවත්පත්වලත් අනිකුත් දේශපාලන විචාරකයොත් තියෙන්නේ සංවිධානයත් ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයත් ගන්නා තීරණය පිළිබඳව මේ මොන ආකාරයටද මේ විශ්වාස භංගයේදී මේ පක්ෂ දෙකම තීරණය ගන්න කියලා නොයෙකුත් කාරණා උඩ අනාවැකි පළ කරමින් ප්‍රවෘත්ති පළ කරා. වෙබ් අඩවි වලත් තිබුණා. මගේ නියෝජ්‍ය ඇමතිතුමෙක් අර තෙල්දෙනිය සිද්ධියේදී පාර්ලිමේන්තුවේ ආවේගයෙන් කතා කළා. මේ අවස්ථාවේදී අපේ ආරක්ෂාව තහවුරු කළේ නැත්නම් අගමැතිතුමාට විරුද්ධ විශ්වාස භංගයේදීත් අපිට යමක් කරන්න සිදු වෙනවයි කියලා කතාවක් කළා. ඒක අරගෙන සමහර නාලිකා ඒක දාලා මේ ව්‍යාකූලත්වය තව වැඩි කරන්නටත් උත්සාහ කළා. නමුත් මං අහන්නේ දැන් මේ විශ්වාස භංග යෝජනාවේදී අපිට විතරක් වෙනම මිනුම් දණ්ඩක් තියෙනවද? අපේ පක්ෂ දෙකටම සුළු ජන කොටස් නියෝජනය කරන පක්ෂ අපට වෙන මිනුම් දණ්ඩයක් නැහැ. අපටත් දර්ශනයක් තියෙනවා. අපටත් මේ පිළිබඳව වෙච්ච දේවල් පිළිබඳව යම් අවබෝධයක් තියෙනවා. ඒ වගේම මේ වටපිටාවේ තියෙන දේශපාලන ඕමනාවන් පිළිබඳව යම් පැහැදීමක් තියෙනවා. ඒවා දිහා බැලලා තමයි අපි තීරණය ගත යුත්තේ. පැහැදිලිව මේ පිළිබඳව අපි මේ මොකද මේ විශ්වාස භංගයට කලිනුත් විශ්වාස භංගයක් ගෙනාවා. අපි දවස් 100 ආණ්ඩු කාලේ අගමැතිතුමාට විරුද්ධව මේ මහ බැංකු සිද්ධියත් එකතු කරමින් තවත් සිද්ධීන් කීපයක් සංවර්ධන කටයුතු අඩාල කිරීම, ඒ වගේම බහුතරයක් නැතුව අගමැතිකම දැරීම වෙනි නොයෙකුත් කාරණා දාලා විශ්වාස භංගයක් ගෙනාවා. ඒක පාර්ලිමේන්තු විසුරුවා හැරියම ඒකත් ව්‍යර්ථ වුණා. නමුත් මේ දෙවනි වතාව ආපහු ගෙනාවා. ගෙනාවාම ඒකට පාදක කරගත්ත මේ ජනාධිපති කොමිසම. ඒ කොමිසම හරහා ඒකේ අගමැතිතුමන්ගේ ක්‍රියාකලාපයේ පිළිබඳව කියලා තියෙන දේවල් අපි මෙතන මම උපුටා දක්වන්න ඕනේ. විශේෂයෙන්ම එතුමන්ට විරුද්ධව කිසි දෙයක් ඒ විශ්වාස භංගයේදී ඒ වාර්තාවේදී සඳහන් නොකර තීමීම පිළිබඳවත් මම මෙතන සඳහන් කරන්න ඕනේ. ඒ වගේම තවත් කාරණාවක් තමයි, ඒකට මම පස්සේ එන්නම්. නමුත් මට මේ කෙටි කාලයක් තියෙන බැවින් මම පැහැදිලිව කිය යුත්තේ දැන් මේ අපි කවුරුත් දකිනවා
මේ විශ්වාස භංගයෙන් අදහස් කරන්න වෙන මොකුත් නෙවෙයි. කෙලින්ම මේ රජය ඉලක්ක කරගෙන ගෙන ආපු විශ්වාස භංගයක් කියන එක කාටත් පැහැදිලිව පේනවා. රනිල් වික්‍රමසිංහ මැතිතුමන් සංකේතාත්මක ඉලක්කයක් විතරයි. ඉලක්කය හරහා රජයේ ස්ථාවරභාවයට හානියක් කළ යුතුයි කියලා තමයි අදහස් කරන්නේ. එතුමන්ගේ මිත්‍රයා ටිප්පද අයිස්බර්ග් කියලා කියනවා එතුමාගේ පාසල් මිත්‍රයා. එතුමා ගෙනවත් මොකද මේකේ ඉතාම කෙලින්ම බිමල් රත්නායක මැතිතුමන් කිව්වා. මේ අපේ හිටපු ජනාධිපතිතුමන් අත්සන් නොකිරීම පිළිබඳව අපේ විමල් වීරවංශ මැතිතුමන් පත්‍රයට කියලා තිබුණා මේකෙන් ඕනනම් ආතල් එකක් ලබා ගන්න කියලා. යම් ආස්වාදයක් විනෝදයක් ලබා ගන්න එතුමන් අත්සන්ක නොකරපු කාරණිය කියමින් කියලා. ඒ ආතල් වලට එහා යන සිද්ධියකුත් තියෙනවා. නමුත් මං කියන්නේ ඕන දෙයක් වෙන්න පුළුවන්. නමුත් අපිට තම පැහැදිලිව පේනවා දැන් විමල් රත්නායක මැතිතුමන් පැහැදිලිව කිව්වා මෙතන තියෙන ඔතන දැන් කල්ලි කීපයක් ඇති වෙලා තිබෙනවා. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තුල කල්ලි තුනක් තියෙන බව බැසිල් රාජපක්ෂ මැතිතුමන් එතුමන්ගේ මේ සම්මුඛ සාකච්ඡාවේදී පැහැදිලිව කියනවා. එතුමා කියන විශ්වාස භංගය කුමක් වේද කියලා ඇහුවම පාර්ලිමේන්තුවේ ඔළු ගෙඩි මාරු කිරීම වගේ දේවල් ගැන මම හිතන්නේ නැහැ කියලා. ඉතාලම පැහැදිලිව එතුමන් මේකට එකඟ නැහැ කියලා කියනවා. ඉතින් රාජපක්ෂ පරපුර ඊට වඩා දුරදිග බලනා නෝනින් කටයුතු කරන අය කියන එක මේකෙන් පේනවා. නමුත් මේ කෙටි කාලීන වෑයමත් තුළ මොකද ඕගොල්ලන්ට අනාගතයක් තියෙනවා. මේ ගිය මැතිවරණයේදී විශාල ඡන්ද ගන්නක් ලැබලා තිබෙනවා. දේශපාලනයේ ඒ අවස්ථාව එනකොට ඒ අවශ්‍ය විදිහට කටයුතු කරන්න ඕනේ තමයි. නමුත් මේ මන්ත්‍රීවරුන් බිලිබා ගන්නට ගත්ත මේ වෑයමේ ඇත්ත වශයෙන්ම ආණ්ඩුව තවත් ශක්තිමත් වෙනවා කියන එක තමයි කාටත් පේන්නේ. ඒකට අපිට උදව් කරා කියලා තමයි අපි කියන්නේ. ඉතින් මේ ඒ විතරක් නෙමෙයි දැන් බලන්න අරන් තියෙන පේන කේලේ රඹුකොල්ල මැතිතුමන් මගේ මහනුවර දිස්ත්‍රික්කයේ පාර්ලිමේන්තු සගයා මිත්‍රයා. අපිට මහනුවර වෙච්ච මේ සිද්ධීන් උඩ ඒකත් මේකට පාදක කරගෙන ඒකත් ඇතුළත් කරලා කිරීම තුළ මං හිතන්නේ වෙනත් ආතල් එකක් ලබා ගන්න බලන්නේ මේ පොහොට්ටු අය. මේ වෙනත් විදිහක ආතල් එකක්. මොකද අපි මුස්ලිම් ජනතාවගේ වේදනාව අපේ කම්පණයේ අපිට වෙලා තියෙන මේ හානිය පිළිබඳව දේශපාලන වශයෙන් වාසි ගන්න මුස්ලිම් මන්ත්‍රීවරු බිලිබා ගන්න මේක කාරණාවක් හැටියට ඉදිරිපත් කරලා තියෙන එක පිළිබඳව මම තරයෙන්ම හෙලා දකිනවා. හරි කත වැඩක්. මීට වඩා කාරණාවක් කිසිම සම්බන්ධයක් නැති. මෙතුමා ඒ කාලේ ඒ වකවානුවේ කටයුතු කරපු පිළිබඳ අපිටත් මම එතුමාත් එක්ක රණ්ඩු කරලා තියෙනවා. එතුමා පිළිබඳ මේ පිළිබඳ දැන් ඒ සිද්ධිය වුණාන් පස්සේ ගත්ත ක්‍රියාකලාපය පිළිබඳව අපි සතුටු වෙනවා. නම සිද්ධිය වෙච්ච අවධියේ ඊට වඩා ක්ෂණිකව කටයුතු කරන්න තිබුණායි කියන එක පිළිබඳව අපි එතුමත් එක්ක රණ්ඩු වෙලා තිබෙනවා, කතා කරලා තිබෙනවා. ඒ පිළිබඳ අපිට පසුතැවිලි තිබෙනවා. නමුත් අපි බලන්න ඕනේ අපි දේශපාලන වශයෙන් වග කිය යුතු ඇමතිවරු විතරක් නෙවෙයි ආයතනික වශයෙන් පොලිස් දෙපාර්තමේන්තුව ඒකේ ක්‍රියාදාමය කටයුතු කරන ආකාරය පිළිබඳ දැන් රංජිත් සියම් අපේ රංජිත් මදු මණ්ඩාර අපේ අමාත්‍යතුමන් දැන් පියවර කීපයක් අරගෙන යනවා. මොකද නීතිය ක්‍රියාත්මක කරන්න කවුරු වුණත් වැරදක් කළොත් ඒක තරාතිරම් නොබලා ඔබට දඬුවම් දිය යුතුයි. ඒවා ඒ කට්ටියට රැකවරණය දෙන්න එපා. ඒ දැකවරණය දීම තුළ තමයි නැත්තං අර නීතිය ක්‍රියාත්මය කිරීම සහ නීති හා සාමය ඇතිකිරීම් පිළිබඳව තියෙන වෙනස සමහර විට විශේෂයෙන්ම ලෝ එන්ෆෝස්මන් ඇන් ලෝ ඇන් ඕඩර් මේ දෙකම සබ්ජෙක්ට් දෙකක්. මේ තුළ සමහර විට මේ ලෝ ඇන් ඕඩර් ඇති කරන්න ඒ කියන්නේ නීතිය හා සාමය ස්ථාපිත කිරීම සඳහා සමහර විට
නීතිය ක්‍රියාත්මක කිරීමේදී ලිහිල් භාවයක් ලිහිල් ප්‍රතිපත්තියක් අනුගමනය කිරීම තුළ ඇතිවෙච්ච හානිය මේ රටට විශාල ඛේදවාචකයක් වෙලා තිබෙනවා. ඉතින් මේ පිළිබඳව තමයි අපි කතා කරන්න ඕනේ. මේකේ මං කාටවත් දේශපාලනික වශයෙන් ඇඟිල්ල දික් කරන්න යන්නෙත් නැහැ. නමුත් මේක දඩවිමා කරගෙන මේ විශ්වාස භංගයේදී ඒකත් කාරණාවක් හැටියට අග්‍රාමාත්‍යතුමන්ට ගෙන යාම හරහා එතුමා සංකේතාත්මක ඉලක්කයක් කරගෙන කෙලින්ම මුස්ලිම් ජනතාවගේ ආත්ම ගෞරවයට පාරයක් දුන්නා කියලායි මං කියන්න යන්නේ. මොකද අපේ මේක අපිට වෙච්ච විශාල හානියක් කම්පනයක් ඒ තුලින් යම් ආතල් එකක් ආස්වාදයක් ලබන ආකාරයට තමයි මේක දේශපාලනික වශයෙන් දඩබිමා කරගෙන මේක කාරණාවක් හැටියට ගෙන යාම පිළිබඳව මගේ කනගාටුව මං පළ කර සිටිනවා. ඉතින් එවැගේම අපි මේ පක්ෂවල හැටියට අපට ප්‍රතිපත්ති ගරුකව අපි යම් යම් ප්‍රශ්නවලදී අපි තීරණය ගන්න ඕනේ. නමුත් මේ අවස්ථාවේදී මේ රජය රැකගැනීම සඳහා ආණ්ඩුව රැකගැනීම සඳහා අපි ක්‍රියා කරද්දී නම් මේ සිද්ධීන් ගැන කතා කරද්දී අපි එක දෙයක් පිළිබඳව අපි සතුටු වෙන්න ඕනේ. දැන් බලන්න අපිට තියෙන ආයතන අපේ මේ යහපාලන ආණ්ඩුව අපි ස්වාධීන කොමිසම් ඉදිරිපත් ඇති කිරීම හරහා අපේ මේ ආයතන ටික අපි ශක්තිමත් කළා. Honorable member, you have a minister to 3 more minutes. Sir, 3 more minutes. Yeah. Mr. Speaker. Then happy Balanda me Mahabanku Wanchao Pilibano Tibunu Komisa Medi Api Nitipati Department to a Kriakalape Agramat Tuma Kela Nobala Daddy Lesser A Komisa Medi සමහර නිලධාරීන් කටයුතු කළා. ඒ ස්වාධීනත්වය තිබුණා එතන. ඒක ඇති කරේ මේ ආණ්ඩුව. ඒ වගේම ස්වාධීන ලෙස පොලිස් දෙපාර්තමේන්තුවත් කටයුතු කරන්න ඕනේ. තරාතරම් නොබලා වැරදි කරන අයට විරුද්ධව කටයුතු කරන්න ඕනේ. නමුත් තාම පැහැදිලිව එක දෙයක් කියන්න ඕනේ මේ කොමිසම් වාර්තාවේ වචනයක්වත් කියලා නැහැ අගමැතිතුමාට විරුද්ධ. නමුත් ඒක දේශපාලන වශයෙන් ඌමනාවක් තිබුණා එතුමාව ඉලක්ක කරගෙන මේ යෝජනාව හරහා එතුමාව දේශපාලනයෙන් ඉවත් කරලා යම් අපේක්ෂකත්වයක් ලබාගෙන නැහැ මේ පක්ෂය තුල අභ්‍යන්තරයේ ඕන තීරණයක් ගන්න පුළුවන්. එතුමාගේ නායකත්වයේ පිළිබඳ එතුමා තීරණයක් ගන්න පුළුවන්. පක්ෂ තීරණයක් ගන්න පුළුවන්. පක්ෂයෙන් පිටත අය ඒවට ඇඟිලි ගහන්න බෑ. ඉතින් මේ අවස්ථාවේදී මම නම් හිතන්නේ මේ විශ්වාස භංග යෝජනාව අග්‍රාමාත්‍ය තුමාට විශ්වාසය පළ කිරීමේ යෝජනාවක් හැටියට පරිවර්තනය වෙලා ඉවරයි. ඉතින් ඒ යෝජනාවට ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ සම්පූර්ණ සහයෝගය ලබා දෙන බව කියමින් මාගේ කතාව මම සමාප්ත කරන ස්තුතියි.